අයිබෝන් හැමෝටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හම්බ වෙනවා මගේ අලුත් පාඩමක් අරන්. අදත් දිග වාක්‍ය තුනක් උගන්වනවා. ඉතින් මේ දිග වාක්‍ය වලනොත් පැසිව් වොයිස් කියන දේ හරි ලස්සනට හරි පිළිවෙලට හරි වටින විදිහට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ වාක්‍ය පාවිච්චි කරලා ඕගොල්ලන්ට පුළුවන් තමන්ගේ වාක්‍ය නිර්මාණය කරන්න. මම මේ කියලා දෙන වාක්‍ය මේවල තියෙන වචන අලුත් දේවල් දාලා ඔයාලා ඕගොල්ලොන්ගේම වාක්‍ය නිර්මාණය කරන්න. මේ වාක්‍ය වලට විතරක් කොටු වෙලා ඉන්න එපා. ඉතින් අලුතෙන් අද කෙනෙක් එකතු වෙනවා නම් මගේ මේ channel එකට අද නම් අලුත් කෙනෙක් එකතු වෙන්න එකපාරට මේ පාඩම් බලන්න යන්න එපා. හරි? මේ පාඩම් මාලාවේ මුල ඉඳන් බලන් ඉන්න. මොකද මේ පාඩම් ටික මේ පැසිව් වොයිස් කියන පාඩම් ටික දැන් මම මේ කරන් යන පාඩම් ටික ගැලපෙන්නේ Tamanට අර ගැට ගහගෙන හරි ඉංග්‍රීසි ටිකක් දැන් කතා කරන්න පුළුවන් නම් විතරයි. මුල ඉඳන් යන කෙනෙක්ට ඇත්තට මේ පාඩම් මාලාව ගැලපෙන්නේ නැහැ. ඉතින් මේක හදලා තියෙන්නේ යම් කිසි දුරකට දැන් ඉංග්‍රීසි කතා කරන කට්ටියට. ඉතින් මුලින් ඉඳලා යන කෙනෙක් නම් මගේ මූලික පාඩම් ටික බලන් එන්න. ඉතින් එහෙනම් වැඩි කතා කර ඉන්න ඕනේ නැහැ. අපි ඉක්මනට මේ වාක්‍ය තුන බලමු. පළවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ the increased amount of 27,000 rupees will be suspended as per the directive of the treasury. බලන්නකෝ the increased amount of 27,000 rupees රුපියල් 27000 මේකේ තියෙනවා the increased amount වැඩි කරපු රුපියල් 27000 කියන මුදල will be suspended. suspend කරනවා කියන අත්හිටවනවා කියන අදහස. will be suspended අත්හිටුවාවි අත්හිටවනු ලැබේ. ඔන්න අදහසකින් මේ passive voice will be suspended. තාම කළා නැදන් කරන්න යනවා කියන එක. will be suspended. ඇයි මේ suspend කරන්න යන්නේ? as per the directive එකක නියෝගයක් කියන අදහස මෙතන එන්නේ. right? as per the directive නියෝගයට අනුව. හරි? as per the directive නියෝගයට අනුව කාගේද? of the treasury treasury එකේ directive එකට අනුව නියෝගයට අනුව treasury කියන්නේ භාණ්ඩාගාරය කියන අදහස. the increased amount of 27,000 rupees මේ වැඩි කරපු රුපියල් 27000ක මුදල will be suspended. කාගේ නියෝගයට අනුවද? right? treasury එකේ භාණ්ඩාගාරයේ නියෝගයට අනුව. ඉතින් මම හිතනවා මේක තේරෙන්නේ නැති කියලා. මේක ඉගෙන ගන්න තිබුණේ will be suspended. suspend කරනවා කියන වචන ඉගෙන ගන්න. මේකට passive voice විදිහට තමයි මේක use කරලා තියෙන්නේ. will be suspended. right? the amount will be suspended. right? මේ amount එක විස්තර කරලා තිනවා. the amount of කියලා මුදල දාන්න. the amount of 27,000 rupees. the amount of 27,000 rupees will be suspended as per the directive of the treasury. මේක ඉගෙන ගන්න තිබ්බේ මේ treasury කියන එක භාණ්ඩාගාරය කියන එක directive කියන්නේ නියෝගය කියන අදහස මෙතන එන්නේ. suspend කරනවා කියන අත්හිටුවනවා. ඒ වගේම the increased amount increase කරපු amount එක හරි increase කරපු ඒ කියන්නේ වැඩි කරපු මුදල කියන අදහස තමයි. ඊට පස්සේ මුදල අගය දාන්න මේ විදිහට ඉතින් මේ වගේ වාක්‍යයක් කියන්න පුළුවන්. මේ දවස්වල ඇහෙන දේවල් තමයි මම මේ වාක්‍යවලදී use කරන්නේ. දැන් මේ වචන දාලා මේ pattern එක දාලා ඕගොල්ලෝගේ වාක්‍ය නිර්මාණය කරන්න. මේකට කොටු වෙලා ඉන්න එපා. right. බලමු එහෙනම් දෙවෙනි වාක්‍ය මොකක්ද කියලා. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ the injured who was brought by train to the Mathura railway station was rushed to the Galle hospital and later transferred to the Colombo teaching hospital. දැන් මෙතන මුලින්ම දැනගන්න මෙන්න මේව Colombo teaching hospital කොළඹ ශික්ෂණ රෝහල කියන අදහස. ඊට පස්සේ තියෙනවා මම මේ ටික මේ වචන ටික පැහැදිලි කරන්නේ මේ වාක්‍ය මුලින්ම ටිකක් දිග හින්දා. right? එතකොට ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන්. the injured ඉතින් මෙතනින් තුවාලකරු කියන අදහස. the injured who was brought. right? දැන් මෙතන මේ the injured ලා කියන්නේ සාමාන්‍ය තුවාලකරුවන්ටත් කියන්න පුළුවන් තුවාලකරුට කියන්න පුළුවන්. ඒ කියන්නේ කෙනෙක්ට කියන්න පුළුවන් ගොඩකට කියන්න පුළුවන් තුවාලුන කට්ටියකට නැත්නම් තුවාලුන කෙනාට කියන්න පුළුවන්. හැබැයි මෙතන එක්කිනාද ගොඩද කියලා අඳුනගන්නේ දැන් බලන්න the injured who was was එක දැන් එක්කෙනෙක්ටනේ. එහෙනම් මේ එක්කෙනෙක් ගැන කියන්නේ. හැබැයි මෙතන තිබ්බොත් the injured who were කියලා තිබ්බනම් එතකොට ගොඩක් කියන අදහසනේ. දැන් මෙතන තියෙන්නේ the injured who was brought by train. හරි train එකෙන් ගෙනාපු තුවාලකරුව කියන අදහස. the injured who was brought by train කොහෙටද? to the Mathura railway station. Mathura railway station එකට ගෙනාපු තුවාලකරුව. Mathura station එකට railway station එකට ගෙනාපු තුවාලකරුව කියන අදහස. ඊට පස්සේ තියෙනවා was rushed. දැන් මෙතන මෙන්න මෙහෙම සරලව පොඩ්ඩක් ඉගෙන ගමුකෝ. හරි. දැන් අපිට කියන්න ඕනේ තුවාලකරුව ගෙනිච්චා. right? තුවාලකරුව ඉක්මනින්ම ගෙනිච්චා. එතන තමයි මේ rush කියන අදහස ගන්න යා. rush කියන වචනේ. rush කියන වචනේ එතනට use කරන්නේ. rush කරා. ඩග්ගලාර hospital එකට rush කරා. හරිද? ගෙනිච්චා ඉක්මනින් ගෙනිච්චා. the injured was rushed. එහෙම කියන්න පුළුවන්. the injured was rushed. ඉතින් මේ injured කියන්නේ කවුද? the injured කියන්නේ කවුද කියලා තව චුට්ටක් විස්තර කරනවා. මේ බලන්න. the injured who was brought by train to the Mathura railway station.
මාතර රේල්වේ ස්ටේෂන් එකට කෝච්චියෙන් ගෙනාපු තුවාලකරු. The injured who was brought by train to the Mathura railway station. අන්න ගෙනාපු තුවාලකරුව was rushed. අග්ගල ගෙනිච්චා. rushed. was rushed. තේරුණා නේද? ඔන්න වාක්‍ය දෙකයි. නමුත් මේක හරි සරලයි. සරල විදිහට මේක ඔළුවට දාගත්තොත් මම ඒක අර වාක්‍ය කඩ ඉගෙනුවේ. The injured කියන එක නා තුවාලකරුව තමයි චුට්ටක් විස්තර කරලා තියෙන්නේ. කෝච්චියෙන් මාතර රේල්වේ ස්ටේෂන් එකට ගෙනාපු තුවාලකරුව ගෙනිච්චා ඉක්මනින්. The injured was rushed කියන්න පුළුවන්. The injured කියන එක විස්තර කරා මෙතන. The injured කවුද? Who was brought by train to the Mathura railway station. එයාව was rushed. අන්න passive voice එක. Was rushed. කොහෙටද? To the Galle hospital. අන්න ගාල්ලට ගෙනිච්ච. ගාල්ල කියන්නේ මේ ගාල්ලේ hospital එකට. ඉස්පිරිතාලට ගෙනිච්ච. Was rushed to the Galle hospital and later. ඊට පස්සේ. හරි ඒ වගේම ඊට පස්සේ and later transferred කියන්නේ මාරු කරා කියන අදහස. And later transferred මාරු කරාලු to the Colombo teaching hospital. Colombo teaching hospital එකට ඊට පස්සේ මාරු කරාලු. ඒ කියන්නේ මේ සිද්ධිය වෙලා තියෙන්නේ මේ තුවාල කරුව. ඒ කියන්නේ මේ තුවාල උණ කෙනාව කෝච්චියෙන් ගෙනාවලු කොහෙටද? මාතර රේල්වේ ස්ටේෂන් එකට. හරි. ඊට පස්සේ එතනින් කොහෙටද යවුවේ? එතනින් රෂ් කරාලු ගෝල් වල තියෙන හොස්පිටල් එකට. එතනිනුත් මාරු කරාලු Colombo teaching hospital එකට. ඕක තමයි සරලම අදහස. ඉතින් බලන්න එක සැරයක් the injured who was brought by train to the Mathura railway station was rushed to the Galle hospital and later transferred to the Colombo teaching hospital. මම හිතන ඔක තේරෙන්නේ නැති කියලා මේ වාක්‍ය දිග වුණාට ඔයගොල්ලෝ කඩ ගන්න. හරි? මෙන්න ඉස්සල කිව්වා වගේ the injured තුවාල කරුව ගාල්ල hospital එකට ඉක්මනින් යවුවා. The injured was rushed to the Galle hospital. ඔය වාක්‍ය විතරක් ගන්නකො නිකන් ඔහම හිතන්නකො. The injured was rushed to the Galle hospital. Then the injured කියන එක තව චුට්ටක් විස්තර කරන්න. මාතර රේල්වේ ස්ටේෂන් එකට කෝච්චියෙන් ගෙනාපු තුවාලකරු. The injured who was brought by train to the Mathura railway station was rushed to the Galle hospital and later transferred to the Colombo teaching hospital. මම හිතනවා ඔකත් තේරෙන්නේ නැතිලා ටිකක් දිගයි නමුත් සරලයි. ඉතින් ඊළඟ වාක්‍යයට යන කලින් මේකත් කියන්න ඕනේ. මගේ වීඩියෝස් ගොඩාක් කට්ටිය බලනවා වගේම ගොඩාක් කට්ටිය කතා කරනවා ක්ලාසස් වලට. ක්ලාසස් ගැන අහලා. ඉතින් මගේ තියෙන ස්පෝකන් ඉංග්‍රීසි ඔන්ලයින් අවුරුද්දේ පන්ති තමයි අත්‍තරම තියෙන්නේ. ඉතින් ඒකේ ස්පෝකන් ඉංග්‍රීසි කියන්නේ ඉංග්‍රීසි කතනය විතරයි උගන්වන්නේ. හැබැයි මේක මතක තියාගන්න. මගේ පන්තියට එන්න පුළුවන් ඕනම කෙනෙක්ට. ඉතින් මම මේ ඇඩ්වර්ටයිස්මන්ට්ස් උනත් මගේ මේ වීඩියෝ එක අතරමැද දානවා. ඉතින් ක්ලාසස් වලට එන්න පුළුවන්. නමුත් මතක තියාගන්න මගේ ක්ලාස් උනත් කොහේ ක්ලාස් උනත් යනවා නම් තමන් බලන්න තමන්ට දවසට පන්ති දවසට අමතරව තියෙන අනිත් දවස්වල දවසකට අඩුම ගානේ පැයක් දෙකක්වත් ඉංග්‍රීසි වලට වෙන් කරගන්න පුළුවන්ද? එහෙම කැප වෙන්න පුළුවන්ද? හැබැයි එහෙම බැරි නම් ඇත්තම කැප වෙන්න බැරි නම් කොහේවත් පන්ති යන්න එපා. තමන්ගේ සල්ලි අපරාධේ, තමන්ගේ කාලය අපරාධේ. මගේ පන්තියවත් කොහේ පන්ති ගියත් මම කියන්නේ මටත් වැඩි හොඳ ඕන තරම් ක්ලාසස් තියෙනවා ලංකාවේ. මම කියන්නේ කොහේ ගියත් මගේ පන්තියවත් මුලින්ම බලන්න තමන්ට කැප වෙන්න පුළුවන්ද? ගුරුවරයා 100% කැප වෙනවා නම් තමන්ට 100,000ක් කැප වෙන්න පුළුවන්ද? අන්න එහෙම පුළුවන් නම් කාට උනත් ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් පන්තියකට ගිහිල්ලා. අනිත් දේ මෙහෙම කියන්න ඕනේ. මගේ පන්තියකට එනවා නම් අඩුම ගානේ මගේ වීඩියෝස් ටික පොඩ්ඩක් මාසයක් විතර අරන් ස්ටඩි කරන්න. මම මේ කියලා තියෙන විදිහට ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මුලින් ඉඳන් යන කෙනෙක් නම් මම මල්ලිත් එක්ක කරපු වීඩියෝ මාලාවක් තියෙනවා. ප්ලේලිස්ට් එකක් තියෙනවා. මාසෙන් මගේ මල්ලිට ඉංග්‍රීසි උගන්වපු හැටි කියලා. ඒ ටික බලන්න. ඒ වීඩියෝ එක බලලා මදි. හොඳට ඒ විදිහට ප්‍රැක්ටිස් කරන්න. කරලා බලන්න Tamanට හිටපු තැනින් ටිකක් ඉස්සරහට එන්න පුළුවන් වුණාද කියලා. ඒ විදිහට Tamanටත් පුළුවන් වුණාද කියලා. ඒ විදිහට ඉංග්‍රීසි කතා කරන්න. මේක ඕන කෙනෙක්ට පුළුවන්. ඒක බෑ කියලා කෙනෙක් නෑ. ඕන කෙනෙක්ට මේ වීඩියෝස් ටික බැලුවොත් මාසයක් ඇතුළත මාර දියුණුවක් ළඟා කරගන්න පුළුවන්. පන්ති කොහෙවත් යන්නේ නැතුව මං කියන්නේ. හැබැයි ඒ ටික කරගෙන ඔයගොල්ලෝ පන්තියකට ගියොත් ගොඩක් වාසි. මොකද ඔයගොල්ලෝ දැන් අර චුට්ටක් මොනවා ගැන කතා කරන්න දුන්නත් කතා කරන්න දන්නවා. ඒ කියන්නේ broken English. හරි? ඉතින් එහෙම කරගෙන මං කියන්නේ පන්තියකට යන්න. මගේ පන්තියකට උනත් වෙන පන්තියකට ගියත් මම කියන්නේ පොඩ්ඩක් අර වටපිටාව හදා ගන්න ලාවට. මොනවා හරි දේවල් ටිකක් කටින් එළියට දාන්න පුළුවන්කම හදාගෙන පන්ති වලට යන්න. එතකොට හරි සාර්ථකයි වැඩි. මොකද ගොඩාක් කට්ටිය මට කතා කරනවා. මට කතා කරාම උනත් මම කියන්නේ පන්තියට ගන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ මෙහෙමත් පොඩ්ඩක් කරලා බලන්න. මෙහෙම කරලා බලන්න මුලින්ම වැඩේ සාර්ථකයිද කියලා පන්ති එන්න කලින්. මොකද ඒක තමයි මට දෙන්න පුළුවන් සාධාරණ පිළිතුර. මොකද හැමෝම හොඳ ගුරුවරු. නමුත් ඒ අතර ඉන්නවා ටක් ගාලා සල්ලි හින්දා ආයෙත් කරගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඕන කෙනෙක්ට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. හරි?
එහෙමත් ඒ අතර ගොඩාක් කට්ටිය එහෙම ගුරුවරුත් අපි දැකලා තියෙනවා. මම කියන්නේ අපි සාධාරණ වෙන්න ඕනේ. මගේ වීඩියෝ එකක් බලලා මට කතා කරන්නේ යම් කිසි දෙයක් ගන්න. හරි? ඒ කියන්නේ යම් කිසි දෙයක් ඉගෙන ගන්න, පන්තියකට ඇවිල්ලා හරි කරගන්න. නමුත් මගේ යුතුයකම තමයි ඒ දේ හරි විදිහට පැහැදිලි කරලා දෙන එක. ආපු ගමන් එන්න කරගන්න පුළුවන්. හරි? මෙන්න මේ ගාන ගෙවන්න. එහෙම නෙමෙයි. හරි? සල්ලි ගෙවලා යනකොට ඔයගොල්ලෝ බලන්න ඒ මුදලට දෙන මුදලට හරියන්න Tamanට වැඩි කරගන්න පුළුවන්ද? ඕනම පන්තියකදී ඉතින් ගුරුවරයා කැප වෙනවා. නමුත් Taman ඊට වැඩි කැප වෙන්න ඕනේ. Tamanට එහෙම කැප වෙන්න පුළුවන් නම් ඔන්න පන්ති වලට ගියාට කමන්නේ නැහැ. නැත්තම් මොකද දන්නවද වෙන්නේ? උපරිම දවසක් යයි. උපරිම මාසයක් යයි. නැත්තම් දවස් දෙකක් උපරිම යයි. ඊට පස්සේ මොකද වෙන්නේ? ගුරුවරයාට බයිනවා. මේ කියන තරම් නෑ මේ මෙහෙම වීඩියෝස් වල කිව්වට එහෙම ඉංග්‍රීසි හදා ගන්න බෑ. හරි? එයා වැඩක් නෑ. අන්න එහෙම කියන්නේ. අපිට ඕන තරම් ඇහිලා තියෙනවා මේ වගේ දේවල්. ඉතින් ඒකින්ද Taman බලන්න Tamanගේ පැත්තෙන් කැප වෙන්න පුළුවන්ද කියන එක. කැප වෙන්න පුළුවන් නම් පන්ති යන්න. ඉතින් ඕක මම හැමෝටම කියන දෙයක්. මගේ පන්තියෙන් හැදුවත් වෙන පන්තියකට යන්න හැදුවත් Taman කල්පනා කරලා මුලින්ම ඒ තීරණය ගන්න ඕනේ. Tamanට කැප වෙන්න පුළුවන්ද කියන එක. right. අපි තුන්වෙනි වාක්‍ය බලමු. තුන්වෙනි වාක්‍ය විදිහට තියෙන්නේ the 6 apprehended fishermen were brought to the Colombo harbour and will be handed over to the police for further action. Further action කියන ඉදිරි ක්‍රියාමාර්ග කියන අදහස. The 6 apprehended මේ apprehend කරනවා කියන අත්අඩංගුවට ගන්නවා කියන අදහස. arrest කරනවා කියන එකම තමයි. The 6 apprehended fishermen were brought on a passive voice were brought bring කියන ගේනම brought were brought කාවද ගෙනාවේ? The 6 apprehended fishermen were brought. අත්අඩංගුවට දීවරය 6 දෙනාව ගෙනාවා. were brought. හරි? have been brought. ගෙනල්ලා තියෙනවා. දැන් මෙතන තියෙන්නේ were brought. will be brought. ගෙනේවි. The 6 apprehended fishermen will be brought. අත්අඩංගුවට දීවරය 6 දෙනාව ගෙනේවි. දැන් මෙතන තියෙන්නේ were brought. ගෙනාවා. have been brought තිබ්බනම් ගෙනල්ලා තියෙනවා. ඔන්න ඉගෙන ගන්න ඒවා. හරි? The 6 apprehended fishermen were brought කොහෙටද? To the Colombo harbour. කොළඹ වරායට ගෙනාවා කියන අදහස. To the Colombo harbour and ඒ වගේම and will be handed over. hand over කරાવી. දැන් මෙතන they will be handed over කියලා දාන්න පුළුවන්. they will be handed over. එහෙම දාන්න පුළුවන්. ඔවුන්ව hand over කරાવી. බාර දේවි කියන අදහස. දැන් මෙතන දර දේවත් මොකුත් නැතුව ඉතින් and එකකින් පස්සේ දාලා තිනවා and will be handed over. එහෙම දාන්නත් පුළුවන් ස්පෝකන් වලදී එහෙම සාමාන්‍යයෙන් කියන්න පුළුවන්. and will be handed over. ඉගෙන අප කට්ටියව බාර දේවි hand over කරાવી. මෙතනත් passive voice. will be handed over. will be handed over කොහෙටද? to the police. පොලිසියට බාර දේවි hand over කරાવી. කාවද මේ බාර දේවි කියන්නේ? මේ the 6 apprehended fishermen. They will be handed over to the police for further action. ඉදිරි ක්‍රියාමාර්ග සඳහා. තේරුණාද? අප බලන්න එක සැරයක්. The 6 apprehended fishermen were brought to the Colombo harbour and will be handed over to the police for further action. මම හිතනවා ඉතින් ඔක තේරෙන්නේ නැති කියලා. මේක නම් ගොඩක් සරල වාක්‍යයක්. ඉතින් අද කියලා දුන්න මේ වාක්‍ය තුනම ගොඩක් සරලයි. නමුත් කෙනෙක්ට මේක ටිකක් සංකීර්ණ විදියට හිතෙන්න පුළුවන් මේවා ටිකක් දිග හින්දා. නමුත් මේවා දිග වාක්‍ය පොඩ ඔයගොල්ලෝ වාක්‍ය දෙකකට විතර කඩා ගන්න අර මම ඉස්සෙල්ලා කියලා දුන්න විදිහට හිතන්න. පොඩ ඉගෙන ගන්න. පොඩ ඒ කියන්නේ චූටි වාක්‍ය වලට කඩාගෙන ඒක තේරුම ඔළුවට දාගෙන මේ දිග වාක්‍යයේ තේරුම ඔයගොල්ලන්ට හරියට ඉගෙන ගන්න පුළුවන්. නැතුව මේක පාට මේක දිගයි අම්බෝ හරි අමාරුයි. එහෙම කියලා හිතුවොත් නම් මේක කවදාවත් ඉගෙන ගන්න බෑ. ඇත්තට මේක ඕන කෙනෙක්ට ඉගෙන ගන්න පුළුවන් කැපවීම තියෙනවා නම්. හැබැයි තමන්ගේ උපරිම කැපවීම තියාගන්න. මම මේ කොච්චර කියලා දුන්නත් වැඩක් නැහැ. ඔයගොල්ලෝ මේවා කට ඇරලා ප්‍රැක්ටිස් කරන්නේ නැත්තම්. දැන් මම කිව්වා මුලින්ම මේක ගැළපෙන්නේ තමන්ට දැන් අර ටික බ්‍රෝකන් විදියට හරි දිගට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් නම් විතරයි. නැතු මේ වගේ පාඩම් මුලින් ඉඳන් යන කෙනෙක්ට ගැළපෙන්නේ නැහැ. මුලින් ඉඳන් යන කෙනෙක්ට අනිවාර්යයෙන්ම මූලික පාඩම් ටික අර හොඳටම ගැළපෙන පාඩම් මාලාව තමයි මුලින් ඉඳන් යන කෙනෙක්ට නම් මම මල්ලිට මාසෙන් ඉංග්‍රීසි උගන්වපු හැටි කියන පාඩම් මාලාව. ඒක බලන්න අනිවාර්යෙන් ලොකු දෙයක් ඕගොල්ලන්ට කරගන්න පුළුවන්. ඉතින් ඔය මතක් කිරීම කරේ මුලින් ඉඳන් ඉංග්‍රීසි ඉගෙන ගන්න මගේ හැම යාළුවෙක්ටම. ඉතින් ඒ වගේ මතක් කරන්න ඕනේ මගේ නංගි රොවිනි සචිත්‍ර කරන Real Start Pro කියන YouTube channel එක තියෙනවා. ඒකෙත් මං වගේම ඉංග්‍රීසි කියලා දෙනවා. ඉතින් ඒකිනුත් ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් යන්න මේ channel එකට ඒ වගේම ලංකාවේ තියෙන හැම ඉංග්‍රීසි channel එකක්ම බලන්න. එතකොට Tamanට ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. මොකද Tamanගේ අන්තිම goal එක, Tamanගේ අන්තිම අරමුණ වෙන්න ඕනේ මොකද්ද? ඉංග්‍රීසි ඉගෙන ගන්න එක. මගේ channel එකෙන් හරි, මගේ නංගිගේ channel එකෙන් හරි නැත්නම් වෙන කෙනෙක්ගේ වෙන ගුරුවරයෙක්ගේ YouTube channel එකෙන් හරි කොහොම හරි ඉංග්‍රීසි ඉගෙන ගන්න එක. ඒකට කැප වෙලා වැඩ කරන්න. ඉතින් එහෙනම් ලබන සතියේත් මේ වගේම වටින වාක්‍ය තුනක් මම හැමෝටම අරන් එන්න. ඉතින් මේ අරන් එනකම් මගේ හැම යාළුවෙක්ම, හැම වැඩිහිටියෙක්ම, හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ. ආයුබෝවන්.